හරි කැතයි බල්ලෙක් වගේ මට කතා කරන්නේ. කිකි එනම් මේ සින්දුවක් කියන්නේ. අහගෙන ඉන්න ඕනේ ඈ. දැන් දුවන වයිම නෙමේ. සින්දුවක් කියන්නේ නම් කමන්නේ නැද්ද? කවුද නෙමේ තැඹිලි ගෙඩිය කැපුවේ හින කැතට කපලා. මොකක්ද මේ කරේ? කොහොම තියන්නම් මේ? මොකක්ද කරලා තියෙන්නේ ඔබ මේ? කවුද මේ කෑවේ? ඇඳුණු තියන දෙකම හපනවා මං යනකොට. ගාපන් කරුම්. කවුද මේක කෑවේ? කවුද මේ කෑවේ? ආ? කවුද කෑවේ? අම්මා ගැහුවද අයියෙන්? ගැහුවා කඩට පාර. පව් අම්මේ. පව් යන්නේ ඊට පස්සේ. පව් යාට තේරෙන්නේ යා. තේරෙන්නේ නැහැ කියලා ඉඳන් මේක වියන් නැගිටලා. ලස්සන කතා කරන්නකෝ. Who eat this? දැන් ඔක දාපන් ඔළුවේ ඔළුවේ. Who eat this? කවුද නෙමෙයි. And who eat this? බලන්න ඇති වන්ද. Who eat this? කෙබකේ මොලේ. පාපන කොහමද අනේ මේක බොන්නේ? කවුද අම්මි කියර ස්ලිප් එක කෑවේ? කවුද කෑවේ? අයියා වෙන්න ඇතිනේ. ශිරපු කෑවේ අම්මිගේ කෑවද ඔයා? එයාට හොඳට පුතා ගාලා කතා කරනවා මට බල්ලෙක් වගේ කතා කරනවා. එයාට හොඳට මොන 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 මොන